ඉතින් ඔන්න ගංවතුරෙන් අවතැන් වුණු අපේ මිනිස්සු වෙනුවෙන්. දේශයට වැරවෙරදී නිතියෙන් පණ ගැහෙන හදවතට සිය පණ දී රකීමෙන් නොහැක්කක් නොමැති වග ලොවටම කියමින් පෙම් බඳීවි ජාතියට ලයෙහි හුවා රකීමින් මුර දෙව්වර සේනා සහසුව විරු සේනා දිවරෑ නෙතුමානා. ඔන්න අපි ඇවිල්ලා මේ යූට් එකේ ඉන්නේ. යූට් එකට ඇවිල්ලා අපි බාර දුන්නා මේ අපේ වතුර ටිකයි කෑම ටිකයි..